ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස පුඩින් රෙසිපි එකක් අරගෙන ආවා. ගොඩක් ලේසියි මේ පුඩින් රෙසිපි එක හදාගන්න. අපි බලමු හදන්නේ කොහොමද කියලා. ඔන්න ඔයාලා භාජනයක් අරගන්න. භාජනයක් අරගෙන පොල් කිරි වතුර බොන වීදුරුවෙන් 2මාරක් දාගන්න. ඒකටම ඔයාලා සීනි ග්‍රෑම් 200ක් එකතු කරගන්න. දැන් අපි වීදුරුවක් අරගෙන කෝන්ෆ්ලවර් මේස ඇඳි 5ක් එකතු කරගමු. ඔන්න ඔයාලා ඒකටම පොල් කිරි මේස ඇඳි 8ක් එකතු කරගන්න. අපි මේ ටික හොඳින් කැට නැති වෙන විදිහට හොඳට දිය කරගන්න ඕනේ. දිය කරගෙන අර කිරි මිශ්‍රණයටම එකතු කරගන්න. ඔන්න ඔයාලා අලුතින් මාත් එක්ක එකතු වෙන කෙනෙක් නම් මේ වීඩියෝ එකට පහලින් එන රටකට subscribe බටන් එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. ඔන්න විශේෂයෙන්ම මතක් කරගන්න මාව subscribe කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි ගොඩාක් ආදරෙයි. ඔයාලා කෝන්ෆ්ලවර් ටිකත් කිරියකට එකතු කරගෙනම ලිප ඔන් කරගන්න. ඉතින් මේ වෙලාවේදී ගින්දර ඔයාලා මධ්‍යම ප්‍රමාණයෙන් තියාගන්න. ඔන්න විනාඩි 2ක් විතර යනකොට මේ මිශ්‍රණය උක්කු වෙනවා. ඉතින් ඒ වෙලාවට ඔයාලා නොනවත්වා කලවම් කරගන්න නැත්නම් මේ මිශ්‍රණය අඩේ අල්ලන්න පුළුවන්. දැන් ඔයාලට මේකේ රස වැඩි කරගන්න වැනිලා එසෙන්ස් ටිකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් තියෙනවා නම් විතරක් මේක දාගන්න නැත්නම් ඔයාලට පුළුවන් එනසාලට දෙකක් කොඩු කරලා මේකට දාගන්න. එතකොට ගොඩක් රසට මේ පුඩින් එක අපිට ගන්න පුළුවන්. දැන් ඔයාලට මම පෙන්නන්නම් පුඩින් එක තියෙන ඕනි පදම. මෙන්න මේ වගේ කැඩි කැඩි වැක්කිරෙන පදමට පොඩි මිශ්‍රණය තියෙන්න ඕනි. දැන් ඔයාලා කලින් තෙල් ගාලා ප්ලාස්ටික් කරගත්තු තැටියට මේ මිශ්‍රණය දාගන්න. ඔන්න ඔයාලට මේ පොඩි මිශ්‍රණය ලස්සන පාටකට හදාගන්න පුළුවන්. මං රෝස පාට කලරින් බිඳු 2-3ක් එකතු කරගන්න හදන්නේ. ඒ නිසා මම මෙන්න මේ වගේ භාජනයකට ටිකක් දාගන්නවා. ඒකට මම කලරින් බිඳුවක් එකතු කරගෙන ලස්සන පාටක් හදාගත්තා. ඉතින් මෙන්න මේ වගේ ලස්සන රෝස පාටකට මගේ පොඩි මිශ්‍රණය මම හදාගත්තා. ඔයාලා මේක ඉක්මනින් කරගන්න නැත්නම් මේ ටික හයි වෙනවා. ඉතින් අපිට ෆ්‍රිජ් එකක් නැතුව මේක ඉක්මනින්ම සෙට් කරගන්න පුළුවන් පුඩින් එකක්. ඔන්න ඔයාලා තැටි අරගෙන ඉක්මනින් මේක දාගන්න. ඉතින් තට්ටු 2-3කට දාගන්න. මම ඉස්සෙල්ලාම සුදු ටික දාගන්නවා. ඊට පස්සේ අපි දාගමු රෝස පාට ටික. ඔය විදිහට මාරුවට පොඩි මිශ්‍රණය ඉවර වෙනකන් ඔයාලා දාගන්න. ඔයාලට මේ පුඩින් එකේ රස වැඩි කරගන්න මුද්දරම් පලං රට කජු වගේ දේවල් එකතු කරලා රස වැඩි කරගන්නත් පුළුවන්. ඔන්න දැන් ඔයාලට පුළුවන් පුඩින් එක හොඳටම නිවුණාට පස්සේ ෆ්‍රිජ් එකේ දාගන්න. ඉතින් ෆ්‍රිජ් එකේ දාන්න නැතුවත් අපිට මේක සෙට් කරගන්න පුළුවන්. ඉතින් ෆ්‍රිජ් එකේ දැම්මොත් කූල් එකට කන්න පුළුවන් නිසා මම ෆ්‍රිජ් එකේ දාගත්තා. ඉතින් ෆ්‍රිජ් එකේ දාගත්තාම මේ බලන්න මෙන්න මේ විදිහට ලස්සනට අපිට පුඩින් එක භාජනයෙන් වෙන් කරගන්න පුළුවන්. මම දැන් ප්ලේට් එකකට මාරු කරගත්තා. ඉතින් මෙන්න මේ විදිහට ලස්සනට මගේ පුඩින් එක ඇවිත් තිබුණා. ඉතින් ඔයාලට මේක අතුරුපසකට පිළිගන්නවන්න පුළුවන් රසම රස පුඩින් එකක්. දැන් අපි මේ පුඩින් එකේ කෑලි කපා ගමු. ඉතින් ඔයාලට අවශ්‍ය කරන විදිහට ඕනම විදිහකට කෑලි කපා ගන්න පුළුවන්. මේක කැඩෙන්නේ නැතිව අපිට. ඉතින් ජෙලි වගේ නෙමෙයි මේක කෑම මේස උඩ ගොඩ වෙලාවක් තියලා තියන්නත් පුළුවන්. ඉතින් ෆ්‍රිජ් එකේ දාන්න නැතුවත් මේක සෙට් කරගන්න පුළුවන්. හින්දා ගොඩක් වටින ගොඩක් ලේසි රෙසිපි එකක් මේක. දැන් අපි මේක ලස්සනට ප්ලේට් එකකින් තියාගමු. තියාගෙන බලමු කොහොමද රස කියලා. මේ බලන්න හොඳ සොෆ්ට් එකට තියෙනවා. හරිම රසයි. ඔයාලත් අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නැරඹුවට ඔයාලට ගොඩාක් ස්තුතියි.